සුබ දවසක් ප්‍රාර්ථනා කරන SLGura YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ හැමදෙනෙක්ටම ඉතින් අද වීඩියෝ එකේදී කතා කරන්න යන්නේ අන්තර්ජාලය හරහා මුදල් උපයන්න පුළුවන් ක්‍රම සම්බන්ධයෙන් කතා කරන වීඩියෝ සීරීස් එකේ තවත් එක වීඩියෝ එකක් එක තමයි ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ. ඉතින් අද වීඩියෝ එකත් ඇත්තටම කිව්වොත් එහෙම ફોකස් වෙන්නේ ගොඩක් වෙලාවට මේ දවස්වල O level කරලා ගෙදරට වෙලා ඉන්න නංගිලා මල්ලිලා ඉන්නවා. ඉතින් ඒගොල්ලෝ ගොඩ දෙනෙක් තමන්ට කියලා දෙයක් කරගන්න තමන්ට කියලා පොඩි ආදායමක් උපයා ගන්න අන්තර්ජාලය හරහා මොනවද කරන්න පුළුවන් දේවල් කියන දේ සම්බන්ධයෙන් ඉන්ටරෙස්ටිං. ඉතින් ඒගොල්ලන්ට බොහොමත්ම පහසුවෙන් තමන්ගේ ඇඟපත මහන්සි කරන්නේ නැතුව මොලේ විතරක් මහන්සි කරලා අන්තර්ජාලය හරහා මුදල් උපයන්න පුළුවන් ක්‍රමයක් සම්බන්ධයෙන් තමයි අද වීඩියෝ එකේදී කතා කරන්නේ. මේක ඇත්තටම ගොඩක් advanced method එකක් නෙමෙයි. ඔයා graphic designing කරනවා වෙන්න පුළුවන්, වෙන advanced methods වලින් අන්තර්ජාලය හරහා මුදල් උපයනවා වෙන්න පුළුවන්. මම මේ වීඩියෝ එක ફોකස් කරේ ගොඩක් වෙලාවට O level කරලා ගෙදරට වෙලා ඉන්න නංගිලා මල්ලයට පොඩි මුදලක් අන්තර්ජාලය හරහා උපය ගන්න පුළුවන් වෙන්න සහ ඒ පොඩි මුදල පවා ඔයාට withdraw කරගන්න පුළුවන් වෙන ආකාරයේ වෙබ්සයිට් එකක් ගැන. ඉතින් වැඩි කතා බහක් නැතුව අපි මේ වෙබ්සයිට් එකට යමු. ඔයාට මේ ස්ක්‍රීන් එකේ පේන්නේ ඔයාට Google එකට ගිහලා සර්ච් කරන්න පුළුවන් 2captcha කියලා. මේ වෙබ්සයිට් එක තමයි මම අද තෝරගන්න වෙබ්සයිට් එක. ඉතින් මේ වෙබ්සයිට් එක ගැන කතා කරන්න කලින් වීඩියෝ එක පටන් ගන්න කලින් ඔයාට කියන්න ඕනේ අපිව තාමත් subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. දකුණු අත පැත්තේ තියෙන bell icon එකත් අනිවාර්යයෙන්ම click කරන්න. එතකොට තමයි ඔයාට අපි අලුතෙන් වීඩියෝ එකක් දාපු sending notification එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒත් එක්කම මේ වීඩියෝ එක අවසාන වෙනතෙක් බලන්න. වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් like කරන්න, comment කරන්න, යාළුවන්ට බලන්නත් එක අනිවාර්යයෙන්ම share කරන්න. ඉතින් මේ 2captcha කියන වෙබ්සයිට් එක ඔයාලට මෙන්න මේක උඩ ක්ලික් කරලා මේ වෙබ්සයිට් එකට යන්න පුළුවන්. මේ වෙබ්සයිට් එක ඇත්තටම කිව්වොත් එimhe නිර්මාණය වෙලා තියෙන්නේ ඔයාට වචන ටයිප් කරලා මුදල් උපයන්න. ඉතින් ඔයා මේකට කිසිම ඉන්වෙස්ට්මන්ට් එකක් කරන්න ඕනේ නැහැ. ඒත් එක්කම මේකේ සුවිශේෂීත්වය තමයි සමහර වෙබ්සයිට්ස් තියෙනවා $10 15 ගත්තාන් පස්සේ තමයි ඔයාට pay out එකකට යන්න පුළුවන් වෙන්නේ. හැබැයි මේ වෙබ්සයිට් එකේ ඔයාට $0.25ක් වගේ මුදලක් උපයපු සැනින් ඔයාට එක pay out එකක් ගන්න පුළුවන්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් වර්තමානයේ වෙදි ලංකාවේ මුදලින් රුපියල් 100කටත් වඩා අඩු මුදලක් ඔයා උපයගත්ත ගමන්ම ඔයාට pay out එකකට යන්න පුළුවන්. ඉතින් ඒකින්ද මේක ඉතාමත්ම සුවිශේෂී වෙබ්සයිට් එකක් විදිහට හඳුන්වන්න පුළුවන්. මේකේ link එක මම first comment එකේ දාලා තියෙනවා. ඉතින් ඔයාට පුළුවන් ඒ link එක හරහා ගිහිල්ලා මේ වෙබ්සයිට් එකත් එක්ක register වෙන්න. ඉතින් මේකේ ප්‍රධාන වශයෙන් options දෙකක් තියෙනවා. ඔයාලට කියන්න පස්සේ captcha solving service and work for 2captcha කියලා. අපි කරන්න යන්නේ මෙන්න මේ work for 2captcha එක කරන්න යන්නේ අපි. captcha solving service එකත් මේකට අදාළ වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ දෙක ගැනම අධ්‍යයනය කරන්න learn more ගිහිල්ලා. ඉතින් ඒත් එක්කම මේකෙදි ප්‍රධාන වශයෙන් ඔයා sign up වෙන්න ඔයාලට පුළුවන් මේ sign up කියන බටන් එක උඩ ක්ලික් කරන්න. මේක උඩ ක්ලික් කළාන් පස්සේ ඔයාලට ඔයාගේ email එකක් password එකක් දීලා ඔයාට මේකට sign up වෙන්නත් පුළුවන්. ඒත් එක්කම ඔයාට ඔයාගේ Google account එක, Facebook account එක පාවිච්චි කරලා ඔයාට මේකට බොහොමත්ම පහසුවෙන් sign up වෙන්නත් හැකියාව තියෙනවා. ඉතින් එතනින් පස්සේ ඔයාට මෙන්න මේ වගේ sign up වුණාන් පස්සේ ඔයාගේ dashboard එක මෙන්න මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතන සමහර අවස්ථාවන් වලදී ඔයාව customer කියලා select වෙලා තියෙනවා නම් ඔයා එක worker කියන එකට වෙනස් කරගන්න. ඉතින් මේ විදිහට තමයි ඔයාගේ dashboard එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මේකේ ප්‍රධාන වශයෙන් ඔයා කොච්චරක් මේ වෙද්දි උපයලා තියෙනවද මම මේක අලුතෙන්ම නිර්මාණය කරපු account එකක් ඕගොල්ලෝ වෙනුවෙන්. ඉතින් ඒකින්ද මේකේ කිසිම මුදලක් වෙන්නන්නේ නැහැ. ඉතින් මේක ඔයාගේ balance එක කොහොමද, ඔයාගේ pending payments කොච්චරක් තියෙනවද, ඔයාට කොච්චර transfer කළාද, ආද දවසකද කොච්චර හෙව්වද, ඊයේ මාසය ඇතුළත කොච්චර හෙව්වද, ඊයේ දවස් ඇතුළත කොච්චර හෙව්වද, මේ හැමදේම ඔයාට මෙතන බලා ගන්න පුළුවන්. ඒත් එක්කම මේගොල්ලෝ කියනවා මේගොල්ලන්ගේ ප්‍රධාන වශයෙන් softwares කිහිපයක් තියෙනවා. ඔයාට මෙන්න මේ software හරහා ඔයාට වැඩ කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාගේ Windows PC එකක් නම් තියෙන ඔයාට පුළුවන් මෙන්න මේ botව පාවිච්චි කරන්න, මේ botවත් පාවිච්චි කරන්න පුළුවන්. මේගොල්ලෝ කියන්නේ මෙතනදී දැන් මේ වෙබ්සයිට් එකට ඇවිල්ලා ඔයා මුදල් උපයනටත් වඩා වැඩි වශයෙන් captchas ඔයාට solve කරන්න පුළුවන්. මෙන්න මේ කියන bots ලව මෙන්න මේ කියන softwares ඔයාගේ device එකේ install කරගත්තොත් කියලා. ඉතින් Windows එකට softwares දෙකක් තියෙනවා. ඒත් එකම ඔයාලට Telegram bot කෙනෙක් පාවිච්චි කරන්න පුළුවන්. my 2captcha bot කියන Telegram bot එක පාවිච්චි කරන්න පුළුවන්. Android device එකකට මේක පාවිච්චි කරන්න පුළුවන්. සහ Chrome එකට මෙන්න මේ extension එක පාවිච්චි කරලා ඔයාලට මේ වැඩේ කරගන්න පුළුවන්. ඉතින් ඒත් එකම මෙතන recognition කියලා තියෙනවා. එතනදී ඔයා කොච්චර හොඳට මේකේ වැඩ කරලා තියෙනවද කියන එක සම්බන්ධයෙන් ඔයාලට statistics බලා ගන්නත් පුළුවන්. statistics වලට ගිහිල්ලා ඉතින් මේ විදිහට තමයි මේක සම්බන්ධයෙන් ඔයාට මේකේ මූලික කාරණා සම්බන්ධයෙන් අපිට කතා කරන්න තියෙන්නේ.
ඔයාලට පුළුවන් ඔයාගේ first name එක last name එක phone number එක password එක මේ හැම දෙයක්ම වෙනස් කරන්න. ඒත් එක්කම මේකට security එක enhance කරගන්න ඔයාලට two factor authentication දීලා තියෙනවා. ඉතින් ඔයාලට ඒකත් enable කරගන්න පුළුවන්. මෙන්න මෙතෙන්ට ගිහලා two factor authentication දීලා ඔයාගේ account එක තවදුරටත් secure කරගන්න ඔයාලට හැකියාවක් තියෙනවා. ඉතින් එතනින් පස්සේ මම කතා කරන්නම් මේකේ වැඩ කරන්නේ කොහොමද කියලා. මේකේ start work කියන එක උඩ ඔයාලට click කරන්න පුළුවන්. මෙන්න මෙතනදී මම අර කලින් පෙන්නපු recommendation එකම ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. මේගොල්ලෝ කියනවා මේකෙදි high rates වලින් ඔයාලට උපයන්න මෙන්න මේ bots ලව පාවිච්චි කරන්න කියලා ඔයාගේ Android version එක ඔයාගේ Windows version එකේ. ඉතින් මම remind me later and keep working in browser කියන එක දීලා මෙතනින් ඉස්සරහට යනවා. ඉතින් එතකොට ඊට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් මේකේ start work කියලා option එක තියෙනවා. මම මේක උඩ click කරනවා. මේක උඩ click කළාන් පස්සේ ඔයාගේ language එක ඔයාලට change කරගන්න එනවා. ඔයාලට මෙතන English නේ අපිට familiar. ඉතින් ඒකින්ද අපි English language එක තෝරලා I know the letters I speak this language මේ දෙකෙන් කැමති එකක් ඔයාලට තෝරන්න පුළුවන්. තෝරලා ඔයාලට මේක save කරන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලට start work කියන එකට යන්න පුළුවන්. ගිහලා ඔයාලට මෙතන before start working with our service you have to complete the training. It's free, fast and easy and it will protect your account from being suspended or making mistakes. මේගොල්ලන්ගේ පොඩි training එකක් තියෙනවා. මේකත් ඔයාලට follow up කරන්න පුළුවන්. ඉතින් මේගොල්ලෝ මෙන්න මේ වගේ captchas තමයි ඔයාලට ලබා දෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේක මේ විදිහට type කරගන්න. ඊට පස්සේ ඔයාලට මේක send කරන්න තමයි තියෙන්නේ. ඔයාලට පේනවා ඇති මේකට යම්කිසි කාලයක් මේගොල්ලෝ දීලා තියෙනවා. මේ තප්පර ගාණක් දීලා තියෙනවා. මේ කාලය ඇතුළත තමයි ඔයා මේක complete කරන්න අවශ්‍ය වෙන්නේ. ඉතින් මේ විදිහට ඔයාලට captchas කිහිපයක් හම්බෙයි. ඔයාලට මේ ටික මේ විදිහට ඔයාලට solve කරගන්න. එහෙම නැත්නම් ඔයාලට මේ ටික මෙතන type කරගන්න තමයි අවශ්‍ය වෙන්නේ. ඔයාලට මේක solve කරන්න බැරි නම් ඔයාලට පුළුවන් මේ cannot solve කියන එක උඩ click කරන්න. ඊට පස්සේ ඒගොල්ලෝ මේකට ඔයාලට උත්තරේ පෙන්නනවා. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් මේකේ ඔයා කැමති මේකේ මේ ට්‍රේනින් එක ඉවර කරගන්න පුළුවන්. ඊට පස්සේ මම ඔයාලට පෙන්නන්නම් මේකේ pay out එකට යන්නේ කොහොමද කියලා. එතකොට ඔයාලට මේකෙදි කියන්න ඕනේ තවත් විශේෂී දෙයක් තමයි ඔයා මේකේ solve කරද්දී සමහර අවස්ථාන ඔයාලට මෙතන captchas 16ක් හම්බෙනවා correct කරන්න. ඒ කියන්නේ ඔයාලට මේකේ මේගොල්ලෝ ට්‍රේනින් එකේදී captchas 16ක් දෙනවා. ඉතින් මෙතනදී ඔයා කරන්න ඕනේ ප්‍රධාන දේවල් තමයි එතකොට දැන් මෙතන සමහර අවස්ථාවන් වලදී ඔයාලට මේ දීලා තියෙන ටාස්ක් එක කියවන්න මුලින්. දැන් මෙතන මේ houses නේ තියෙන්නේ. එතකොට the image contains last select a house. Imagine a numerator you should enter numbers of all images with the houses. එතකොට මෙතන houses එක තියෙන numbers ටික එකතු කරන්න කියලා කියන්නේ. දැන් සමහර වෙලාවට අපි මෙතන ගිහිල්ලා මේ ගෙවල් 4යි කියලා හිතලා 4ක් ගහලා හරියන්නේ නැහැ. එතකොට අපි ඒ ටිකේ numbers ටික තමයි මෙතන එකතු කරන්න ඕනේ. එතකොට ඒ විදිහට ඔයාලට කියලා තියෙන ටාස්ක් එකම හරියටම කම්ප්ලීට් කරන්න ඕනේ. ඒත් එක්කම ඒකින්ද අනිවාර්යයෙන්ම මේක රීඩ් කරන්න මේකේ උඩ තියෙන ඔයාලට දීලා තියෙන ඉන්ස්ට්‍රක්ෂන් එක මොකක්ද කියලා. ඒත් එක්කම මේකෙදි කියන්න ඕනේ ඊළඟ කාරණේ තමයි සමහර අවස්ථාවන් වලදී මේගොල්ලෝ ඉන්ස්ට්‍රක්ෂන් එකේ කියනවා අන්ඩර්ලයින් කරලා තියෙන එක සිලෙක්ට් කරන්න ඒ විදිහට කියනවා. ඉතින් එතකොට ඔයා ඒ අදාළ වෙන ඉන්ස්ට්‍රක්ෂන් එක කියවලා ඒකට ගැලපෙන විදිහට තමයි මෙතන ආන්සර්ස් දෙන්න ඕනේ. නිකන් දීලා තියෙන අකුරු ටිකම ටයිප් කරලා හරියන්නේ නැහැ. ඉතින් මේ විදිහට ඔයාලට මේක solve කරගන්න පුළුවන්. මම මේකට සම්පූර්ණ වෙලාව යන හින්දා මම මේක solve කරන්න යන්නේ නැහැ. මම මෙතන යනවා pay out කියන option එකට. ඉතින් ඊළඟට pay outs වලදී තමයි මම ඔයාලට පෙන්නන්න යන්නේ මේකෙන් කොහොමද ඔයාලට pay outs කරන්න පුළුවන් වෙන්නේ කියලා. ඔයාලට pay out කියන option එකට ගියන් පස්සේ create pay out request කියලා option එකක් තියෙනවා. මෙතෙන්දී ඔයාගේ funds කොච්චර ඔයාලට available ද ඔයාලට කොච්චරක් withdraw කරන්න පුළුවන්ද මේ හැම එකක්ම මෙතන බලා ගන්න පුළුවන්. ඊළඟට මම යනවා මේ change wallet කියන option එකට. මේ change wallet කියන option එකට ගියාම ඔයාලට පේනවා මේකේ ඔයාලට withdraw කරන්න පුළුවන් options ගණනාවක් තියෙනවා. ඉතින් අපිට ගොඩක් familiar bitcoin වලින් ඔයාලට withdraw කරන්න යනවා නම් $10ක් විතර ආවයන් පස්සේ තමයි ඔයාලට මේක withdraw කරන්න පුළුවන් වෙන්නේ. web money වල $50ක් මේ විදිහට තමයි ඔයාලට අවස්ථාවන් තියෙන්නේ. payer වල $50ක් මේ විදිහට. USDT TRC20 වලට $30ක් අවශ්‍ය වෙනවා. හැබැයි ඔයාලට මෙතන තියෙනවා bitcoin cash කියලා option එකක්. මෙන්න මේක තමයි මම කිව්වේ $25න් ඔයාලට පුළුවන් කියලා withdraw කරන්න. ඔයාලට මේක උඩ click කරන්න පුළුවන්. මේක උඩ click කළාන් පස්සේ Binance එකේ ඔයාලට account එකක් තියෙනවා නම් හැම කෙනෙක්ටම මේ විදි Binance එකේ ගොඩක් වෙලාවට accounts තියෙනවා trading කරන කට්ටියට. ඉතින් ඔයාගේ Binance එකට ගිහිල්ලා Binance wallet එකේ
ඇඩ්‍රස් එක මෙතන පේස්ට් කළාන් පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ Binance account එකටම මේක withdraw කරගන්න $725ක් වුණත් කිසිම ෆන්ඩින් fee එකක් නැතුව ඔයාට fee එකක් කපා ගන්නෙත් නැතුව මේක withdraw කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඒකින්ද තමයි මම ඔයාලට කියන්නේ මේක ගොඩක්ම perfect method එකක් try කරලා බලන්න කියලා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකත් ඔයාලට ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා. අනිවාර්යයෙන්ම ඔයාලට ලොකු මහන්සියක් වෙන්නේ නැතුව ගෙදර ඉඳන් typing job එකක් කරලා ඒත් එක්කම captcha solve කරලා කොහොමද මුදල් උපයන්නේ කියන දේ ගැන තමයි වීඩියෝ එකේදී කතා කරන්නේ. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම යාළුවන්ට බලන්නත් එක්ක වීඩියෝ එක share කරන්න අමතක කරන්න එපා. ඒත් එක්කම වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් like කරන්න අමතක කරන්නත් එපා. අපි channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඒත් එක්කම අපේ social media එක follow up කරන්න Facebook, Instagram, TikTok මේ හැම social media platform එකේම අපිව follow up කරන්න කියලා ගොඩක් ආදරෙන් ඉල්ලනවා. ඉතින් ඕගලන්ට වැදගත් වෙන තවත් වීඩියෝ එකකින් ළඟදිම හම්බ වෙනවා. ඔයගොල්ලෝ හැම දිනෙකම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.